ඔබගේ ගෙදරටත් හෝනියම් කරලාද කියලා කොහොමද හොයාගන්නේ? කොච්චර හම්බ කරත් ඉතුරුවක් වෙන්නේ නැත්නම් රැකී රස්සාවක් හරියන්නේ නැත්නම් ඉගෙන ගන්න ළමයින්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක නැත්නම් හැමදාම මේ ගෙදර රණ්ඩු සරුවල් ඇති වෙනවනම් අනිවාර්යයෙන්ම ඔබගේ නිවසට හෝනියමක් කරලා තියෙනවා. එතකොට මේ හෝනියමක් කපාගන්නේ කොහොමද? ඔබ ඒකට කරන්න තියෙන්නේ මොහොත වැලි කිලෝ 3ක් ගන්න, අබ කිලෝ 3ක් ගන්න, සුදු අඳුන් රත් අඳුන් කුඩු කිලෝ 3 ගානේ ගන්න. අරගෙන මේස උඩ තියාගෙන රතන සූත්‍ර 108ක් කියන්නේ බුදු ගුණ, දහම් ගුණ, සංඝ ගුණ වලින් 108 ගානේ කියන්නේ. ජලනන්දන පිරිත 108ක් කියලා ගෙදෙට්ටයි වත්තටයි ඉහලා දාන්න. වතුර එකක් පිරිච් කරගන්න. ගෙදෙට්ට වත්තට ඉහලා දාන්න. පුදුම වෙනසක් ඔබට ඇති වෙනවා. මේ ලෝකේ ඕනම හෝනියමක්, ඕනම අමනුෂ්‍ය දෝෂයක් දුරු කරන මහා බලවේගය තමයි රතන සූත්‍රය. බුදු ගුණ විශ්වාස කරපු හැමදෙනාටම සැනසීම ලැබුණා. බුදු ගුණ අවිශ්වාස කරපු හැමදෙනාටම වෙනසීම ලැබුණා. ඔබ මේ දෙකෙන් කෝකද තෝරගන්නේ? ඒක නිසා ඔබේ ගෙදර අපිරිසිදුයිද? කුණු ගඳ එනවද? ගෙදර පිළිවෙලක් නැද්ද? ඒක නිසා මතක තියාගන්න, මේ සියලු කරදර වලින් ඔබට මිදෙන්න අතෙන්ද මෙතෙන්ද දුවන්න ඕනේ නැහැ. මල පෙරේතෝ මල යක්කු ගාවට යන්න ඕන නැහැ. ඔබට බුදු ගුණ වලින් පිට ගන්න පුළුවන්. හරි ගියේ නැත්තම් 0.7 1 3 2 12 27ට අපිට WhatsApp මැසේජ් කරන්න.